අදරින් පිළිගන්නවා මේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Arduino code එකක් කොහොමද 1 minute වලින් ලියාගන්නේ කියලා. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. SMMU Electrician Chat GPT how to use learning Arduino. අපි වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද Arduino code එකක් 1 minute වලින් කොහොමද ලියාගන්නේ කියලා. හරි. අපි මුලින්ම මේ වීඩියෝ එක පටන් ගන්න කලින් මම ඔයාලට කියන්න ඕන. මුලින්ම මේ වීඩියෝ එක බලන්න කලින් ඔයාලා මෙන්න මේ වීඩියෝ එක බලලා ඉන්න ඕන. මොකද මම මෙන්න මේ වීඩියෝ එකෙන් කියලා දෙන chatbot කෙනෙක්ගෙන් තමයි මේ Arduino code එක 1 minute වලින් ලියන්නේ. ඉතින් ChatGPT කියලා AI එකක් එක්කන් තමයි අපි වැඩ කරන්න යන්නේ. මෙන්න මේ වගේ. ඉතින් මම මේක ගැන විස්තර කරන්න යන්නේ උඩින් කාඩ් එකක් දාන්නම්. කොහොමද මෙන්න මොනවාද මේකට කොහොමද රෙජිස්ටර් වෙන්නේ? ඒ වගේම කොහොමද මේකේ වැඩ කරන්න කියලා එල්ල ඔයාලට සම්පූර්ණව මම මෙන්න මෙතන වීඩියෝ එක දීලා තියෙනවා මගේ channel එකේ. මෙන්න මේ වීඩියෝ එක බලලා ඉන්න. ඉතින් අපි අද වීඩියෝ එක පටන් ගමු. කොහොමද Arduino code එක 1 minute වලින් ලියාගන්න මෙයත් එක්කන් කියලා එල්ලලා කියලා. හරි මම මුලින්ම ChatGPT එකට යනවා. ChatGPT එකට ගිහිල්ලා මෙයාගේ sign up වෙලා ඉන්න නිසා මට මෙන්න මේ විදිහට මෙයත් එක්කන් chat කරන්න පුළුවන්. හරි මුලින්ම අපි බලමු DH22 ඒ කියන්නේ temperature sensor එක temperature සහ humidity එක බලන්න පුළුවන් sensor එකක් තියෙනවා DH22 කියලා වෙලා කියලා. මම ඔයාලට පෙන්නන්න sensor එක කොහොමද කියලා. හරි මෙන්න මේ කියන sensor එක DH22 මේකේ humidity එක සහ temperature එක අපිට measure කරගන්න පුළුවන් Arduino ඕනම Raspberry Pi ඕන එකකට අපිට මේ sensor එක සම්බන්ධ කරන්න පුළුවන්. මම ඔයාලට අද වීඩියෝ කරන්නේ Arduino ගැන නිසා Arduino එකට සම්බන්ධ කරලා තියෙන විදිය තමයි මේ diagram එකෙන් පෙන්නන්නේ. ඉතින් ඇත්තටම මේකෙන් අපි code එක generate කරගත්තට මදි අපිට hardware knowledge එක තියෙන්න ඕන කොහොමද මේක සම්බන්ධ කරගන්නේ කියලා. මම මේ hardware knowledge එකත් මේ AI එකකින් කොහොමද ගන්න කියලා ඔයාලට කියලා දෙන්න. හරි අපි යන් AI වෙතට. මම new chat එකක් open කරන් තියනවා මෙතන. හරි මම මෙයාට කියනවා DHT මේ sensor එකේ නම මුලින්ම දෙන DHT22 sensor Arduino code කියලා මෙන්න මේ විදිහට මම මෙයාට කියනවා. හරි. මෙන්න මේ විදිහට අපිට මෙයාගෙන් reply එකක් හම්බ වෙනවා. Arduino code එක මෙයා automatically ලියලා දෙනවා. මෙන්න බලන්න include කරා library එක මෙයාගේ DHT library එක include කරා. හරි. මෙන්න මේ විදිහට setup එක ලියව ඔන්න loop එක ලියනවා. අපි බලමු කොහොමද මෙයා code එක ලියන්නේ කියලා. හරි මෙයා කෝඩ් එක ලියලා ඉවරයි. හරි ඔයාලට බලන්න පුළුවන්. ඇත්තට විනාඩියක් ගියෙත් නෑ මෙතන. මේ ChatGPT කියන bot එකෙන් අපිට වැඩ කරන්න සෑහෙන ලේසි coding part එකට සෑහෙනම අපිට මේක ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මට මේ Arduinoත් එක්කම වැඩ කරද්දී අපිට මේ bot එක පාවිච්චි කරලා ඉවරලා අපිට සෑහෙන දෙයක් කරගන්න පුළුවන්. හරි මෙන්න මේ බලන්න මෙතන මේ code එක අපි සාමාන්‍යයෙන් දැන් මේක හොයලා ඉන්ටර්නෙට් එකෙන් හොයලා කොහොමද ලියන්නේ කියලා බලලා ලියන්න ගියොත් සෑහෙන වෙලා යනවා. මම මෙයාට මෙන්න මේ question එක ඉදලා දුන්නා DHT22 sensor Arduino code කියලා දෙන්න. මෙයා example එකක් මෙන්න මේ හිතේ අපිට මේ code එක edit කරගන්න නම් edit කරගන්න පුළුවන්. නැත්නම් මේකම අපිට run කරලා බලන්නත් පුළුවන්. හරි මේකේ මොනවද මම ඊළඟට තව code එකක් මේව ගන්නවා. මෙහෙම බලන්න. දැන් අපි මම ඔයාලට කිව්වනේ මේ sensor එක ගැන දන්නේ නැත්නම් අපිට hardware knowledge එකක් ඕන කියලා. මෙයා මේ code එක ලියලා ඉවරලා අපිට explain කරනවා මේක කොහොමද මේ sensor එක කොහොමද Arduino board එකට සම්බන්ධ කරන්නේ කියලා. මේ බලන්න. මෙතනින් මේ DHT22 sensor එක කොහොමද මේක සම්බන්ධ කරන්නේ pin output කොහොමද තියලා DHT22 මෙතන තියෙනවා Arduino pin මෙතන තියෙනවා. හරි මෙයාට DHT22 එකට දෙන්න ඕන මේ sensor එකට දෙන්න ඕන power එක 3.3. එතකොට අපි Arduino board එකේ දන්නවා prototype board එකේ දන්නවා 3.3 voltage වෙනම තියෙනවා කියලා. ඊට පස්සේ ground to ground data pin එක තමයි digital 2 කියන ඒ කියන්නේ දෙවෙනි pin එකට තමයි මෙයාගේ data pin එක අපි දෙන්න ඕන. හරි මෙන්න මේ විදිහට ඇත්තටම මෙයත් එක්කම වැඩ කරන්න සෑහෙන ලේසි. මම ඔයාලට මේකෙන් උගන්වන්න හදන්නේ ඒ කියන්නේ කියලා දෙන්න හදන්නේ يعني දැන් අපි හිතන්නකො කෝඩින් පාර්ට් එකට අලුත් කෙනෙක් ඊට පස්සේ අපිට අලුතෙන් මොකක් හරි ඉක්මනින් assignment එකක් තියෙනවා හරි මොන හරි assignment එකක් තියෙනවා ඉක්මනින් කරගන්න ඕන. ඉතින් අපිට මෙයත් එක්කම fast වැඩේ කරන් යන්න පුළුවන්. අපි ඊළඟට බලමු මම මෙහෙම කියන්නම් servo motor එකක් තියෙනවා මට servo motor එක ටෙස්ටිං කරගන්න ඕන. ඒ කියන්නේ අංශක 180ක් කරකවලා ඔහොම නැත්නම් අංශක 90ක් කරකව ගන්න. ඔහොම අපි දන්නේ කෝඩ් එක කොහොමද ලියන්නේ. මම මෙයාට කියනවා මෙන්න මේ විදිහට servo motor එක servo motor Arduino example code පොඩ්ඩක් අකුරු වැරදුනා. හරි ඒ අන්න මේ විදිහට හරි මම මෙයාට මේ විදිහට දෙනවා servo motor Arduino example code කියලා. හරි මේ බලන්න Arduino example code එකක් අපිට servo motor එක කරකවන්න ඕන කරන example code එක මේ අපිට ලියලා දාන්න. හරි මීට වඩා advance කියෙයි මම තව ඉස්සරහදී advance code එක ලියලා පෙන්නන්නම්. හරි මේ බලන්න මම මේ වීඩියෝ එක පොඩ්ඩක් fast යනවා මේ code එක ලියලා කරනවා.
හරි මෙයා කෝඩ් එක ලියලා ඉවරයි. හරි මම දැන් මේක chat කරන් ගියාට ඇත්තටම මෙයා chat bot කෙනෙක්. AI එකක් තියෙනවා. හරි මෙයාගේ chat bot කෙනෙක් අපිට මෙයාගෙන් ඕනම කරන ප්‍රශ්නයක් අහලා ඉවරලා මේ විදිහට අපිට knowledge එක ගන්න පුළුවන්. ඒ වගේම මේක මම කිව්වා කලින් වීඩියෝ එක පටන් ගද්දිත් කිව්වා මේක register වෙන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් දාලා තියෙනවා කියලා. පල්ලා description එකේ මම link එක දාලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. මෙන්න මේ වීඩියෝ එක මේ තියෙන මෙන්න මේ විදිහට නිදිමරගෙන assignment submit කරන්න කාලු ඉවරයි කියලා මම ඒක කියලා තියෙන assignment වල කොහොමද මේක ප්‍රයෝජනවත් වෙන්නේ කියලා වෙලා. හරි අපි දැන් assignment ගැන කලින් වීඩියෝ කතා කරලා තියෙනවා. අපි බලමු Arduino වල කොහොමද මේක use කරන්නේ කියලා. හරි දැන් මේ බලන්න මම ඉස්සෙල්ලා කතා කරේ servo motor එකට කොහොමද මේ servo motor එක කොහොමද අපි test කරගන්නේ කියලා වෙලා. කලින් වගේම තමයි මෙයා example code එකක් අපිට ලියලා ඉවරලා පල්ලෙහෙන් අපිට explain කරන් යනවා මේකේ library එක include කරන්න කියලා මෙතනින් තියෙනවා. අපි දැන් ඔයාලා මේ Arduino එකෙන් වැඩ කරනවා දන්නා library කොහොමද include කරන්න කියලා මම ඒක ගැන කතා කරන්න යන්නේ. හරි මෙන්න මේ විදිහට අපිට මෙන් තියෙන server pin එක Arduino pin එක කොහොමද මෙයාගේ data pin එක කෝකට දෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට මෙයා සම්පූර්ණයෙන්ම explain කරලා code එක ලියලා code එක explain කරලා දෙනවා. හරි අපි මම කිව්වා ඊළඟට අපි පොඩ්ඩක් advanced code එක ලියලා බලමු කියලා. හරි මම අපි ESP8266 ඒ කියන්නේ Node MCU එකක් අපි Node MCU එකක් පාවිච්චි කරලා Node MCU සහ Blink amp එකට කොහොමද code එක ලියගන්නේ කියලා අපි බලමු. මම මෙයාට කියනවා ESP8266 and Blink app එක ගැන දන්නේ නැත්නම් මම ඉස්සරහදී වීඩියෝ එකක් කරන්නම් Blink එක ගැන. අනිවාර්යයෙන්ම Blink app එකත් එක්ක වැඩ කරන විදිහේ වීඩියෝ එකක් මම ඔයාලට ගෙන්නම්. මම දැනට මේ කෝඩ් එක ලියලා පෙන්නන්නම්. මේක ඇවිල්ලා මොබයිල් ඇප්ලිකේෂන් එකක්. මොබයිල් PC දෙකම අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේක හරහා ඉන්ටර්නෙට් through bulb ඊට පස්සේ sensor එක data එකක් අපේ phone එක මොබයිල් phone එකේ මොනිටර් කරගන්න පුළුවන් විදිහේ ඇප්ලිකේෂන් එකක් මේක ඇත්තටම. හරි මම දැන් මේ කරන්න යන්නේ Node MCU එකක් සහ මේ app එක කනෙක්ට් කරලා LED එක on off කරගන්න විදිහ කෝඩ් එක ලියා ගන්න කෝඩ් එක ලියලා දෙන්න කියලා තමයි දැන් මම මෙයාට කියන්නේ. හරි ESP8266 and Blink LED on off code කියලා මම මේ විදිහට දෙනවා. මෙයාට හරියටම ප්‍රශ්න දෙන්න ඕන. මෙයාට හරියට ප්‍රශ්න දීපුවම තමයි මෙයා අපිට හරියටම ආන්සර් එක සුපිරියටම දෙනවා. ආයි කෝඩ් එකත් ලියන්න පුළුවන් උපරිමයෙන්ම ඒ කියන්නේ කෝඩ් ලයින් ගන්න අඩු කරලා මේ විදිහට දෙනවා. හරි හරි මෙයා කෝඩ් එක ලියලා ඉවරයි. හරි මම පොඩ්ඩක් කෝඩ් එක පොඩ්ඩක් ඔයාලට පැහැදිලි කරන් යන්නම්. මේක Blink app එක පොඩ්ඩක් ඔයාලට අලුත් නිසා මම පොඩ්ඩක් කියන්න යන්නම්. මෙයා ඇත්තටම දැන් Node MCU එක ඇත්තටම WIFI මොඩියුල් එක. එතකොට අපි මෙයාගේ අපේ ගෙදර තියෙන WIFI SSID එක සහ password එක දෙන්න කියලා මෙන්න මෙතනින් දීලා තියෙනවා. network name එක සහ network password එක දෙන්න මෙතනින් කියලා. ඊට පස්සේ මෙතන උඩ තියෙනවා your out token කියලා. ඒ කියන්නේ අර app එකත් එක්කන් අපි connect කරන ඕන කරන token එකක් දෙන email එකට එන්නේ. මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් කරන්නම් ඇත්තටම. ඔයාලට තේරෙන්නේ නැතුව ඇති කියලා මම හිතනවා. හරි මෙතෙන් අපි ඒක දීලා හරි මේකට මේ බලන්න දැන් මේ LED එක on off කරන්න ඕන කරන Node MCU එකේ part එක ලියලා ඉවරයි. ඒ වගේම මෙයා යටින් දීලා තියෙනවා මේකේ LED එක සම්බන්ධ කරන්න ඕන විදිහ කොහොමද කියලා කරලා මෙතනින් අපිට chart එකක් ඇඳලා ඉවරලා මෙතනින් දීලා තියෙනවා. ඒ වගේම මෙතනින් මේ මම කලින් ඔයාලට explain කරා වගේ මෙයා මෙතන explain කරලා දීලා තියෙනවා password එකට මේ password එක SSID එකට මෙන්න මෙතනින් අපේ Wi-Fi එකේ password එක දෙන්න කියලා ඉවරලා කියලා. හරි මෙන්න මේ විදිහට දීලා තියෙනවා. හරි අපි මම ඔයාලට simulation එකක් දැන් කරලා පෙන්නන්නම්. මම අපි නිකන් හිතලා මෙහෙම කරමු. LED පහක් තියෙනවා. LED පහක් pattern එකකට අපිට දාලා ගන්න ඕන. Arduino board එකකින්. හරි මම කියනවා මෙහෙම 5 LEDs. LEDs pattern make Arduino code. මෙන්න මේ විදිහට දීලා හරි අපි දීලා බලමු කොහොමද මේක answer කියලා. හරි මෙයා කෝඩ් එක ලියලා ඉවරයි. හරි මෙතනින් මේන් තියෙනවා Arduino code එක ලියලා තියෙනවා. මම කිව්වේ LED පහක් තියෙනවා. මට ඒක pattern එකකට දාලා ගන්න ඕන කියලා. මම මොකද්ද කියලා pattern එක දුන්නේ නැහැ මෙතනින්. pattern make to Arduino code කියලා විතරේ දුන්නේ. එතකොට මෙයා මේන් මෙතන තියෙනවා cursor එකක් දාලා මෙතන pin ටික දාන් තියෙනවා. මේන් තියෙනවා මේ pin පහ දාලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් pin ටික output කරගෙන තියෙනවා මේන් බලන්න. හරි මෙතන බලන්නකො. මෙන්න මේක අපි දැන් ලියවනම් pin line පහක් ලියනවා. මෙයා එකපාරින් line දෙකෙන් pin පහම output කරලා තියෙනවා. හරි මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන යට loop එක තියෙනවා. මෙතන කරලා තියෙන්නේ light පහ එකකින් එක දැල්ලිලා ඉවරලා ඊට පස්සේ හපව අඩු වෙගෙන යන තමයි මේ කෝඩ් එක ලියලා. හරි අපි බලමු මේ කෝඩ් එක හරිද කියලා සිමුලේෂන් එකෙන් කරලා බලමු. හරි ඔයාලට හරි මේක අපි copy කරගමු. මෙතන උඩ තියෙනවා copy code කියලා. හරි copy කරගත්තා. හරි මම සුපුරුදු විදිහට මගේ සිමුලේටර් එකට ආවා. හරි මෙන්න තියෙනවා wokwi.com කියන එක. හරි මම මේකේ කාඩ් එකක් සහ යටින් description එකේ link එක දාලා තියෙනවා. මේ සිමුලේටර් එක කොහොමද වැඩ කරන්නේ කියලා වෙනම වීඩියෝ එකක් මම ඔයාලට ගෙනල්ලා තියෙනවා. හරි මම සිමුලේටර් එක ගැන වැඩි කතා කරන්නේ නැහැ. මම ඉක්මනට ලයිට් ටික මේකට ඇඩ් කරලා ඉවරලා
වීඩියෝ එක පාස්ට් යවනවා මම ඒ ටික. හරි එහෙනම් අපි මේක හදාගෙන මම මෙතන කෝඩ් එක අපි ගතන කොපි කරගත්ත කෝඩ් එක පේස්ට් කරගත්තා. හරි. මෙන්න කෝඩ් ස්කෙච් එකක් මෙතනින් පේස්ට් කරගත්තා. හරි මෙතන තියෙනවා මම මෙතන LED එක දාගෙන මේක හද ගන්න එහෙනම්. හරි ඉතින් මම මෙන්න LED පහක් මේකට ඇතුළත් කරගෙන Arduino board එකට පින් කරගත්තා. හරි අපි මේක සිමුලේෂන් එක රන් කරලා බලමු කොහොමද මේවා වැඩ කරන්නේ කියලා. හරි මේෙන් බලා ගන්න පුළුවන් සිමුලේෂන් එක වැඩ කරන විදිය. කෝඩ් එක කිසිම එරර් එකක් නැහැ. ලයිට් එක පහත් වෙනවා මම කලින් කිව්වා වගේ. මෙන්න ලයිට් එක නිවිලා යනවා. හරි අපි මේට අමතරව හරි අපි බලමු තව ලයිට් පැටර්න් ටික දැන් අපි මේ විදිහට මේක තියාගෙන අපි මෙතන ගිහිල්ලා කියමු. අපි මේක randomly අපිට පත්තු කරලා දෙන්න කියලා වෙලා කියමු 5 LED පහක් තියෙනවා. LED පහ random on off Arduino Code. හරි මම මේ වීඩියෝ මෙතන මේ ටිකත් පාස්ට් යවනවා මේ කෝඩ් එක ලියන නිසා. හරි මෙයා කෝඩ් එක ලියාගෙන තියෙනවා මේ විදිහට. හරි මෙන්න මම මෙයාට කිව්වේ LED පහක් තියෙනවා randomly මට පත්තු කරගන්න ඕන කියලා on off කරගන්න ඕන කියලා වෙලා තමයි මෙතන දාලා තියෙන්නේ. හරි මේන් තියෙනවා. හරි මම මේ කෝඩ් එක කොපි කරගන්නවා. හරි කෝඩ් එක කොපි කරගත්තා. අපි මේ ගිහිල්ලා මෙතන ස්කෙච් එකට කොපි පේස්ට් කරගමු. හරි මේන් කොපි පේස්ට් කරගත්තා. කලින් පින් වෙනස් වෙලා නැහැ. කලින් පින් ටිකම තමයි දීලා තියෙන්නේ. හරි ඊට පස්සේ රන් කරලා බලමු කොහොමද මෙයා වැඩ කරන්නේ කියලා. හරි මේන් බලන්න randomly කියන්නේ ඒ කියන්නේ අපි හම්බුලස් තෝරා ගැනීමක් වගේ තමයි මේක පත් වෙන්නේ. මේ LED පහ විවිධාකාරයෙන් පත් වෙනවා. හරි ඔයාලට තේරෙන්නේ නැති මේක Arduino වල කොහොමද යූස් කරන්නේ කියලා. ඒ වගේම කොහොමද දැන් ඔයාලට ඉක්මනින් කෝඩ් එක ලියා ගන්න ඕන ඔය කෙලින්ම ගියා. මෙයත් එක්ක chat එකක් දැම්මා. chat එකක් දාලා ඉවරලා Arduino code එක generate කරලා ඉවරලා ඔයාලට simulation කරනවා නම් මෙතනින් මෙන්න මේ wokwi io කියන මේ .com එකටත් අපි ගිහිල්ලා ඉවරලා ඔයාලට පුළුවන් මේක simulation කරගන්න. හරි ඉතින් ඒ වගේම මේකේ තියෙන සෑහෙන ගොඩක් ඔයාලා මගේ වීඩියෝ බලන්න මම පළවෙනි description එකේ දාලා තියන්නම් මේක wokwi එකේ කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි ChatGPT Arduinoත් එක්කම එකතු වෙලා වැඩ කරන්නේ. හරි මට ඕමනා වුණේ මේක කොහොමද Arduino වලට useful විදිහට වැඩ කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් ගෙන්නන්න. හරි ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් like කරන්න, share කරන්න. ඒ වගේම මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. හරි එහෙනම් අදට මේ වීඩියෝ එක නවත්තනවා. ChatGPT එකත් එක්ක තවත් අලුත් වැඩක් අරගෙන මම ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්න. හරි කටිනු සුබ දවසක්. Thank you.